ගන්නවා. ඒක මගේ දිනචර්යාවේ තියෙන එකක්. ඒ වගේම මට මතක් කරන්න උවමනාවක් තිබ්බා, ඔබතුමා රගර් ගැන කතා කරේ නැති හින්දා 2014 මැයි මාසේ අපේ රටේ ඔය බේබිලා රගර් ගහන කාලේ ෆිජි ටීම් එකක් කණ්ඩායමක් මැච් එකක් දිනන්න ඕන හින්දා ෆිජි රටෙන් තුන් දෙනෙක් ගේනවා අපේ රටේ රගර් ගහන්න. ඒ ගේන්නේ මැච් එකක් දිනන්න කොළඹ තියෙන ටූර්නමන්ට් එකට. ඒක වර්ල්ඩ් රග්බි එකට පස්සේ කාලෙක ප්‍රශ්නයක් වෙලා අහු වෙනවා. අහු වෙලා වර්ල්ඩ් රග්බි එක අපිට දඩයක් නියම කරනවා පවුම් 50,000ක. ලංකාව අදටත් අවුරුද්දට පවුම් 5000 ගානේ මේ 2014 හිතුමතේ ෆීජි ක්‍රීඩකයෝ වංචනික ලෙස ගෙනල්ලා රගර් ගහපු එකට අදත් ඒ පවුම් 5000 ගෙවනවා. ඒක පොඩ්ඩක් මතක් කරන්න වෙලා තියෙනවා. මොකද මේ අපිට දැනුත් ඒක ගෙවන්න.